ආයිබෝවන් ඉතින් මේ කොරෝනා සමයේ කොරෝනා වසංගතයෙන් පීඩා විඳින හැමෝටම ඉක්මන් සුවය ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරන ගමන් අද වැඩසටහන පටන් ගන්නවා. ඉතින් මේ ලොක්ඩවුන් වෙලා ගෙදරට වෙලා ඉන්න කාලේ ඔයාලට සිතන්න යමක් කරන්න යමක් තමයි අද වීඩියෝ එක තුලින් ඉදිරිපත් කරන්න යන්නේ. අපි හැමෝම වගේ දන්නවා කතුරුමුරුංගා කියන්නේ ඊටමත් රසවත් වගේම ඊටමත් වටින රෝග රැසකට සුව දෙන ආහාරයක් කියලා. නමුත් අපි කාලයක් තිස්සේ පුරුදු වෙලා ඉන්නේ අපට ආහාරයට අවශ්‍ය කතුරුමුරුංගා කොළ ටික වෙළඳපොළෙන් මිලදී ගන්න. ඉතින් අප අතරින් කීයෙන් කී දෙනාද අපේ ගෙවත්ත තුළම කතුරුමුරුංග පැලයක් පැල කරගෙන කතුරුමුරුංග මැල්ලුමට අවශ්‍ය කොළ ටික සපයගන්නේ. ඉතින් මෙහෙම කිව්වම ඔයාලා මට කියයි කතුරුමුරුංග පැලයක් පැල කරගන්න තරම් අපිට කොහෙන්ද ඉඩ කඩ කියලා. හිත ඇත්නම් පත කුඩාද කියලා ඔබට අවශ්‍යතාවය තියෙනවා නම් ඊටාම සීමිත ඉඩ කඩක වුණත් අපිට කෑමට අවශ්‍ය තරම් කතුරුමුරුංග පැලයක් හදාගන්න පුළුවන්කම තියෙනවා. ඒක එතරම් අසීරු කටයුත්තක් අමාරු කටයුත්තක් නෙවෙයි. ඉතින් මේ බලන්න මේ මගේ ගෙවත්තේ තියෙන කතුරුමුරුංග පැලයක් තමයි ඔයාලා මේ දකින්නේ. දැනට මේකේ මල් හට ගැනීම සිදු වෙලා තියෙනවා. ඉතින් දැන් අපි බලමු මේ විදිහට කුරු කතුරුමුරුංග ගහක් ගෙවත්තේ පැල කරගන්න අපි මොනවද කරන්න ඕනේ කියලා. ඉතින් අපිට කතුරුමුරුංග පැලයක් කුඩා කතුරුමුරුංග පැලයක් වෙළඳපොළෙන් බොහොම පහසුවෙන් මිලදී ගැනීම හැකියාව තියෙනවා. සාමාන්‍යයෙන් කතුරුමුරුංග පැලයක් රුපියල් 50ක් 100ක් වගේ අතර ඉතාමත් අඩු මුදලකට තමයි අලෙවීම සිදු වෙන්නේ. ඉතින් මේ වගේ මිලදී ගන්න කතුරුමුරුංග පැලයක් ඔබ ගෙවත්ත තුල ගෙනල්ලා පැල කර ගැනීම තමයි සිදු කරන්න ඕනේ. ඉතින් මේකෙදි මම තෝරගෙන තියෙන මෙන්න මේ වගේ කට අඟල් 12ක් වගේ පල්ල පෝච්චියක් ඒ වගේම උස ගත්තොත් අඟල් 9ක් වගේ තමයි තියෙන්නේ. ඉතින් කුඩාම පැලයක් පැල කරගන්න මේ පෝච්චිය හොඳටම ප්‍රමාණවත්. මේ පැලේ තව ටිකක් වර්ධනය වෙනකොට අපිට පුළුවන් මීට වඩා ටිකක් විශාල පෝච්චියකට පැලේ මාරු කරගන්න. ඉතින් මේ වගේ කතුරුමුරුංග පැලයක් පැල කිරීමේදී සාමාන්‍යයෙන් මේ විදිහට කුරු විදියට මේ විදිහට වැඩි අතු ප්‍රමාණයක් සමග පැලයක් හදාගන්න අපි කරන්න ඕනේ මූලිකම දේ තමයි කතුරුමුරුංග පැලේ පැල කරලා සතියක් නැත්නම් සති දෙකක් වගේ කාලයක් ඇතුළතදී පැලේ හරි මැදින් කප්පාදු කිරීම සිදු කරන්න ඕනේ. ගොඩාක් වෙලාවට අපිට ලැබෙන පැලය තනි අත්තක් නැත්නම් තනි ගහක් විදිහට තියෙන පැලයක් තමයි ලැබෙන්නේ. කප්පාදු කරාට පස්සේ අපිට ලැබෙනවා නැවත අලුතෙන් අතුරුකිලි 3ක් හෝ 4ක් ලැබෙන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ලැබෙන අතුරුකිලි අපි වරින් වර කප්පාදු කරලා අපේ ආහාරයට අවශ්‍ය කොළ ටික සපය ගැනීම තුළින් අපිට ආහාරයට අවශ්‍ය කොළ ටිකත් ලැබෙනවා. ඒ වගේමයි ශාකයේ වර්ධනයත් සිදු වෙනවා. මොකද අපි අතු කපන්න ඒ කපන ස්ථානයෙන් අලුතෙන් අතුරුකිලි 2 3 හට ගැනීම සිදු වෙනවා. ඉතින් අන්නේ ඒ තුලින් තමයි මේ වගේ කුරු කතුරුමුරුංග ගහක් සීමිත ඉඩ කඩක හදාගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඒ වගේම දැන් අපි බලමු කතුරුමුරුංග පැලයක් හිටව ගන්න අවශ්‍ය පස් මිශ්‍රණය හදාගන්නේ කොහොමද කියලා. සාමාන්‍යයෙන් අපිට බොහොම පහසුවෙන් සපයා ගන්න පුළුවන් කොම්පෝස්ට් පොහොර. ඉතින් කොම්පෝස්ට් පොහොර කොටස් එකකට වැලි කොටස් එකක් කවලම් කරලා අපිට පුළුවන් මේ සඳහා අවශ්‍ය බඳුන් මිශ්‍රණය සකස් කරගන්න. ඉතින් මේකට ගොම පොහොර ටිකක්, කොළ පොහොර ටිකක්, එළු පොහොර ටිකක්, ඒ වගේ තව පොහොර අමතර පොහොර එකතු කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඒක වඩාත්ම සුදුසු වෙනවා. ඉතින් මෙයාට පොහොර සැපීම සම්බන්ධව කතා කරොත් එහෙම පැලේට සාමාන්‍යයෙන් සති දෙකකට වරක් වගේ කොම්පෝස්ට් පොහොර ටිකක් එකතු කරාම හොඳටම ප්‍රමාණවත්. ඒ වගේම කතුරුමුරුංග පැලයක් නඩත්තු කරගෙන යෑමේදී රෝග හානි නැත්නම් වගා හානි ගැන කතා කරොත් කතුරුමුරුංග පැලයට සිදුවෙන එකම හානිය මම දැක්කේ පණුවන්ගෙන් කොළ වලට සිදුවෙන හානිය පමණයි. කාලයක් යනකොට කොළ පැහැදි පණුවෙක් ඇවිල්ලා මේ කොළ ආහාරයට ගැනීම සිදු වෙනවා. ඉතින් අපිට පුළුවන් මේක බොහොම පහසුවෙන් සබන්දීර කෘමිනාශකේ එහෙම නැත්නම් ලුණු පොතු කෘමිනාශකේ භාවිතා කරලා ඒ හානිය බොහොම පහසුවෙන් පාලනය කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් එහෙම බැලුවම රෝග පාලනය කර ගැනීම ඉතාමත්ම පහසු ගහක් තමයි කතුරුමුරුංග කියන්නේ. ඉතින් ඔයාලට ලුණු පොතු දියර කෘමිනාශකේ හදාගන්න ආකාරය පිළිබඳව ගැටලුවක් තියෙනවා නම් දැන් මෙන්න මේ උඩ තියෙන ලින්ක් එක ක්ලික් කරලා ඔයාලට පුළුවන් ඒ වීඩියෝ එක බලලා ඒ වීඩියෝ එක ඔස්සේ ලුණු පොතු කෘමිනාශකේ හදාගන්නේ කොහොමද භාවිතා කරන්නේ කොහොමද කියලා ඒ සම්බන්ධව නිසි අවබෝධයක් ලබා ගන්න පුළුවන්කම තියෙනවා. දැන් අපි බලන්න සාමාන්‍යයෙන් ඔබේ ගෙවත්තේ කතුරුමුරුංග පැලයක් තියෙනවා නම් මේ කතුරුමුරුංග පැලේ සාමාන්‍යයෙන් විශාල විදියට හැදෙන්න බලපාන මූලිකම කරුණ තමයි අපි සාමාන්‍යයෙන් ආහාරයට අවශ්‍ය කතුරුමුරුංග ලබා ගැනීමේදී ගොඩක් අය පුරුදු වෙලා ඉන්නේ මේ විදියට කොළ අතු පමණක් කඩලා ආහාරයට ගන්න. ඉතින් මෙන්න මේ නිසා තමයි කතුරුමුරුංග පැලේ කුරු විදියට හැදෙන්නේ නැතුව විශාල ගහක් විදියට හැදෙන්නේ. ඉතින් මේකෙදි අපි කරන්න ඕනේ මොකද්ද? සාමාන්‍යයෙන් කතුරුමුරුංග මැල්ලුමට කොළ ලබා ගැනීමේදී අපි කරන්න ඕනේ මෙන්න මේ විදියට අත්ත කපලම තමයි අපේ ආහාරයට මේක ලබා ගන්න ඕනේ. ඉතින් මේ විදියට අත්ත මෙතනින් කැපුවට පස්සේ මේ අවටින් අලුතෙන් අතුරුකිලි හට ගැනීම සිදු වෙනවා. මෙන්න මේ නිසා තමයි ශාකය උස යන්නේ නැතුව කුරු විදියට හදා ගැනීම හැකියාව තියෙන්නේ. ඒ වගේමයි වැඩි අතුරුකිලි ප්‍රමාණයක් ලබා ගැනීම හැකියාව තියෙන්නේ මෙන්න මේ විදියට කප්පාදුව සමග පැලේ නඩත්තු කිරීම තුළින් තමයි.
ඉතින් මේ කොරෝනා කාලේ නිවෙස් වලට වෙලා ලොක්ඩවුන් වෙලා ඉන්න ඔයාලට සිතන්න යමක් ඉදිරිපත් කරේ. ඉතින් ඔයාට ගෙදරට අවශ්‍ය කතුරුමුරුඟ ටික ගුණාත්මක විදියට අපේ ගෙවත්ත තුලින්ම කුඩා කතුරුමුරුඟ පැලයක් පැල කර ගැනීම තුලින් සපය ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයත් උත්සාහ කරන්න කුඩා කතුරුමුරුඟ පැලයක් හොයාගෙන වෙළඳපොලේ මිලදීගෙන මේ වගේ පෝච්චියක පැල කරගෙන කතුරුමුරුඟ මැල්ලමට අවශ්‍ය කොළ ටික ගෙවත්තෙන්ම සපය ගන්න. ඉතින් මේ කාලේ අපි යමක් කරන්න ඕනේ මේ නිවෙස් වලට වෙලා නිකන් ඉන්න කාලේ ගත කරන කාලේ. ඉතින් මේ වගේ දෙයකට අපේ කාලේ ගත කරාම කාලයට අර්ථවත් බවක් ලැබෙනවා. ඒ වගේමයි අපේ ආර්ථිකයටත් මේ තුලින් රුකුලක් ලැබෙනවා. සාමාන්‍යයෙන් ඔබ දන්නවා කතුරුමුරුඟ කොළ මැල්ලුමට අවශ්‍ය කොළ මිටියක් රුපියල් 50ක් හෝ ඊට වැඩි මුදලකට අලෙවි වෙනවා. ඉතින් අපි පුංචි පැලයක් රුපියල් 50කට මිලදීගෙන මේ වගේ කතුරුමුරුඟ පැලයක් හදාගත්තට පස්සේ අපි මාසෙකට 4 වරක් කතුරුමුරුඟ මැල්ලුම කෑවොත් එimhe රුපියල් 200ක මුදලක් අපිට ඉතුරු වෙනවා. ඉතින් ඒ වගේමයි මේ පැලේ තව තවත් විශාල වෙනකොට එදිනෙදා අපිට සාමාන්‍යයෙන් සතියකට දෙවරක් වගේ කතුරුමුරුඟ කොළ සපය ගැනීමේ හැකියාව තියෙනවා මේ කුඩා පැලය තුලින්. ඉතින් මේ ලොක්ඩවුන් වෙලා ඉන්න කාලේ ඔයාලට සිතන්න යමක් කරන්න යමක් තමයි ඉදිරිපත් කරේ. ඉතින් අද වීඩියෝ එකත් එක්කත් එකතු වුණ හැමෝටම ගොඩක් ස්තුතියි. අලුත් වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙන්න නවතින්න මම චතුර.